සුබ රාත්‍රියක් කියලා ප්‍රාර්ථනා කරනවා ඔයගොල්ලෝ සියලු දෙනාටම. එහෙනම් අපි අද අපේ වර්ක්ෂොප් එක කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ කොහොමද ඔයගොල්ලන්ගේ ව්‍යාපාරයට අදාළව ඩිජිටල් ඩෑෂ්බෝඩ් එකක් හදාගන්නේ කියලා. ඒතර මේකෙදි අපි ප්‍රධාන වශයෙන්ම අපේ අවධානය යොමු කරන්නේ ඔයගොල්ලන්ගේ ව්‍යාපාරයේ තියෙන ඕඩර්ස් සහ ඉන්වෙන්ටරි වලට අදාළ ඩේටා කොහොමද හරියාකාරව මැනේජ් කරගන්න Excel sheet එකක් සහ සරල ඩෑෂ්බෝඩ් එකක් නිර්මාණය කරගන්නේ කියන්නේ. මේකෙදි මම කියන්න කැමතියි අපි මේකෙදි සරලවම එක කුඩා ව්‍යාපාරයකට අදාළව තමයි ඩෑෂ්බෝඩ් එක නිර්මාණය කරන්නේ. ඒ වුණාට ඒකේ යම් යම් පොඩි වෙනස්කම් කරගෙන ඒක ඔයාගේ බිස්නස් එකට අදාළව ඩෙවලොප් කරගන්න පොඩි වැඩ ටිකක් තමයි ඔයගොල්ලන්ගේ පැත්තෙන් ඔයගොල්ලන්ට කරගන්න තියෙන්නේ. ඒකෙදි මොකක් හරි නොතේරෙන දෙයක් මොනවා හරි පැහැදිලි කරගන්න දෙයක් ඔයගොල්ලන්ට තියෙනවා නම් ඔයගොල්ලෝ ඔයගොල්ලන්ගේ ප්‍රශ්නය අපේ කමියුනිටි එකට යොමු කරන්න. එතකොට අපිට හැකියාව තියෙනවා මේ වර්ක්ෂොප් එකේ ඉදිරියේ කතා කරන දේවල් වල ඔයගොල්ලන්ට එන ගැටලු නිරාකරණය කරලා ඔයගොල්ලන්ටත් මේ අපි හදන වගේ හොඳ ප්ලැට්ෆෝම් එකක් ඔයගොල්ලන්ගේම මහන්සියෙන් හදාගන්න, ඔයගොල්ලන්ටම අවශ්‍ය විදියට හදාගන්න උදව් කරන්න. එහෙනම් වැඩි කතාවක් නැතුව අපි අපේ වැඩේ පටන් ගමු. ඒකෙදි මම කියන්න කැමති මේක ඔයගොල්ලන්ට ඕනම දැනට තියෙන ඕනම free AI platform එකක්, free option AI platform වල තියෙන free option එක පාවිච්චි කරලා පහසුවෙන් හදාගන්න පුළුවන් විදිහක් තමයි අපි අද කියලා දෙන්න යන්නේ. මේ වර්ක්ෂොප් එක ඇතුළේදී අපි ඒක කරන්න පාවිච්චි කරන්නේ Gemini කියන ප්ලැට්ෆෝම් එක. එහෙනම් මම දැන් මගේ ස්ක්‍රීන් එක ෂෙයා කරලා ඔයගොල්ලොත් එක්ක මේ ප්ලැට්ෆෝම් එක හදන්න, මේ ඩෑෂ්බෝඩ් එක හදන්න පටන් ගන්නම්. මම හිතනවා මගේ ස්ක්‍රීන් එක ඔයගොල්ලෝ ඔක්කොටම පේනවා ඇති කියලා. එහෙම වුණොත් මුලින්ම පොඩි වෙලාවක් අරගෙන අපි මේ කරන්න යන වැඩේ අපි පොඩි ගයිඩ් බුක් එකකට සරලව සියලුම ස්ටෙප් ඉන්ක්ලූඩ් කරලා පොඩි PDF එකක්, පොඩි ගයිඩ් බුක් එකක් හදලා තියෙනවා. ඒක ඔයගොල්ලන්ට මේ වර්ක්ෂොප් එක අවසානයේ අපි ලැබෙන්න සලස්වනවා. ඒක පාවිච්චි කරලා ඔයගොල්ලන්ට ඉස්සරහට මේ විදිහේ ඩෑෂ්බෝඩ් හදන්න පුළුවන්කම හම්බ වෙනවා. එතකොට අපි මේ වර්ක්ෂොප් එක ඇතුළෙත් මේකේ තියෙන පියවරවල් පාවිච්චි කරලා තමයි අපේ ප්ලැට්ෆෝම් එක, අපේ ඩෑෂ්බෝඩ් එක හදන්න බලාපොරොත්තු වෙන්නේ. එතකොට ඔයගොල්ලන්ට පහසුවෙන් මේ PDF එක රිෆර් කරලා ඔයගොල්ලන්ගේ ඩෑෂ්බෝඩ් එක හදාගන්න පුළුවන්කම හම්බ වෙනවා. වගේම මේකෙදි ඔයගොල්ලන්ට කියවලා නොතේරෙන තැන් වීඩියෝ එක, අපේ මේ වීඩියෝ එක බලලා මේ වර්ක්ෂොප් එක අවසානයේ ඔයගොල්ලන්ට කරන්න පුළුවන්කම හම්බ වෙනවා. එහෙනම් මේකේ හැමෝටම පේන වගේ පළවෙනි පියවර තමයි අපේ ඕනම දෙයක් කරනකොට ඕන පළවෙනි පියවර තමයි අපිට ඩෑෂ්බෝඩ් එකක් හදනකොට මොනවා හරි ඩේටා මැනේජ්මන්ට් සිස්ටම් එකක් හදනකොට ඕන පළවෙනි දේ තමයි අපිට ඕනේ කරන්නේ මොන ඩේටාද කියන එක අපි දැනගන්න ඕන. මේකෙදි ඔයගොල්ලන්ට දැනට ඔයගොල්ලෝ මේ ඒරියා එකට අදාළව මොන යම් ආකාරයක ඩේටා මැනේජ් කිරිල්ලක් කරනවා නම් ඒකට අදාළ Excel sheet එක, එහෙම නැත්නම් ඒකට අදාළ ඩේටා සෙට් එක කෙලින්ම මේ ප්‍රොම්ප්ට් එක පාවිච්චි කරලා Gemini එකට දාලා, එහෙම නැත්නම් මේක යම් දුරකට ඉම්ප්‍රූව් කරලා Gemini එකට දාලා ඔයගොල්ලන්ට පුළුවන් පොඩි ඩිස්කෂන් එකක් ඉනිෂියේට් කරලා ෆයිනලයිස් කරගන්න දැනට පාවිච්චි කරන ඩේටා සෙට් එක හොඳ ඩෑෂ්බෝඩ් එකක් හදන්න ප්‍රමාණවත්ද, එහෙම නැත්නම් ඒගොල්ලෝ Gemini එකෙන් මොනවා හරි සජෙස්ට් කරන තව මොන මොනවා හරි ඩේටාස් ඔයගොල්ලන්ගේ ඩේටාස් ඔයගොල්ලන්ගේ Excel sheet එකට ඔයගොල්ලන්ගේ ඩේටාබේස් එකට ඉන්ක්ලූඩ් කරගත්තොත් හොඳද නරකද කියන එක ඔයගොල්ලන්ට ඩිසයිඩ් කරන්න පුළුවන්. එහෙනම් වැඩි කතාවක් නැතුව අපි පළවෙනි ප්‍රොම්ප්ට් එක මේ විදිහට කොපි කරගෙන අපේ Gemini platform එකට ගිහිල්ලා මේ විදිහට පේස්ට් කරගන්නවා. මේ පේස්ට් කරගත්තාම ඔයගොල්ලන්ට පේනවා ඇති මම අර කලින් කිව්වා වගේ මම මේ ප්ලැට්ෆෝම් එක මේ ඩෑෂ්බෝඩ් එක හදන්න යන්නේ ඔන්ලයින් රීටේල් බිස්නස් එකකට අදාළව. එතකොට ඒකට අදාළ ඕඩර්ස් සහ ඉන්වෙන්ටරි මැනේජ් කරන්න ඕන කරන ඩේටා ටික තමයි. මුලින්ම මම මේ ජෙනරේට් කරගන්න. ඒකට පොඩි වෙලාවක් යයි මේ ස්ක්‍රීන් එකේ පේනා වගේ. මේකෙදි අපි දීලා තියෙන ප්‍රොම්ප්ට් එකට අනුව අපිට ප්‍රධාන ඩේටා සෙට් වර්ග දෙකක් ලැබෙන්න ඕනේ වෙන වෙනම. එකක් ඕඩර් මැනේජ්මන්ට් වලට මේ ඔයගොල්ලන්ට ස්ක්‍රීන් එකේ දැන් පේනවා වගේ ඕඩර් ඩේටා සෙට් සහ ඊළඟට ඉන්වෙන්ටරි මැනේජ්මන්ට් වලට අදාළ ඉන්වෙන්ටරි ඩේටා සෙට් එක. මේකේ මට රෆ්ලි පේන හැටියට කිසිම වෙනස් කරන්න දෙයක් නැහැ කියලා තමයි හිතෙන්නේ. ඒ වුණාට ඔයාගේ බිස්නස් එකට අදාළව මේක පැහැදිලිව ඔයා කියවලා ඔයාට මොනවා හරි ඇඩ් කරන්න දෙයක් තියෙනවා නම් ඒකත් ප්‍රොම්ප්ට් එකක් ආධාරයෙන් මෙන්න මේ දේවල් ටික ඇඩ් කරන්න, මේ ටික මට මෙන්න මේ ඉන්වෙන්ටරි ඩේටා සෙට් එකට ඕනේ, මෙන්න මේ ටික මට ඕඩර් ඩේටා සෙට් එකට ඕනේ, නැත්නම් මෙන්න මේ ටික මේකෙන් අයින් කරලා දෙන්න කියලා රික්වෙස්ට් කරන්න පුළුවන්. එහෙම හදාගත්තට පස්සේ අපේ ඊළඟ පියවර තමයි මට PDF drive එකට ගියොත් බලා ගන්න පුළුවන්. ඊළඟ පියවර තමයි අපේ මේ ඩේටා ටික ඉස්සරහට එන්ටර් කරන්න ඕනේ කරන Excel sheet එක හදාගන්න. ඒකත් අපි හදාගන්නේ Gemini එකෙන්මයි. ඒක ඔයාට පහසුවෙන් මෙන්න මේ ප්‍රොම්ප්ට් එක පාවිච්චි කරලා හදාගන්න පුළුවන්. අපි කොපි කරලා පේස්ට් කරනවා. මේකෙදි මතක තියාගන්න ඕන විශේෂම දේ තමයි මේ හැම ප්‍රොම්ප්ට් එකක්ම දෙන්න ඕනේ එකම චැට් එකේ. එහෙම දුන්නොත් තමයි එකිනෙකට එකිනෙකට අපි කතා කරපු දේවල් ලින්ක් වෙලා හරියාකාරව එන්ඩ් ප්‍රොඩක්ට් එකක්, එන්ඩ් ඩෑෂ්බෝඩ් එකක් අපිට ගන්න පුළුවන්කම හම්බ වෙනවා. මේකෙදි Excel sheet එක හැදෙන්නත් අර වගේම ටිකක් වෙලාවක් යනවා. එතකොට මේ හම්බෙන Excel sheet එක අපි ඩවුන්ලෝඩ් කරගන්න, අපි සේව් කරගන්න ඕනේ. මේක තමයි ඊටමත් වැදගත්ම ෆයිල් එක. මොකද මේකේ තමයි අපි හදන ඩේටා ටික, අපි ඉන්ක්ලූඩ් කරන ඩේටා ටික සේව් වෙන්නේ. අපිට දැන් අපේ Excel file එක හම්බුණා. බලමු ඒකේ කොහොමද අපේ අර කලින් හදාගත්ත ඩේටා සෙට් එක ඇරේන්ජ් වෙලා තියෙන්නේ කියලා. ඔයාලට පේනවා අපි ප්‍රොම්ප්ට් එකේ දුන්න විදිහටම ෂීට් දෙකකට ඕඩර් වලට අදාළ ඩේටා වෙනමයි, ඉන්වෙන්ටරි වලට අදාළ ඩේටා වෙනමයි මෙතන තියෙනවා. මේකේ දැනට රෆ්ලි ඩ්‍රාෆ්ට් ඩේටා වගයක් තියෙනවා. මේ ටික අපි දැනට තියාගමු අපේ ප්ලැට්ෆෝම් එකේ ඉස්සරහට කරන දේවල් ටික සහ ඩෑෂ්බෝඩ් එක හරියාකාරව වැඩ කරනවද කියලා බලා ගන්න. ඊට පස්සේ මේ ටික ඔක්කොම අයින් කරලා ඔයාට ඔයාගේ කම්පැනි විස්තර ටික දාලා වැඩේ කන්ටිනියු කරගෙන යන්න තමයි තියෙන්නේ. දැන් මේ විදිහට මං මේ හදාගත්ත Excel sheet එක ඩවුන්ලෝඩ් කරගන්නවා. ඊට පස්සේ අපි යම් බලන්න ඊළඟ පියවර මොකක්ද කියලා. මේ විදිහට Excel sheet එක හදාගත්තට පස්සේ ඊළඟ පියවර තමයි මේ Excel sheet එකේ තියෙන data ටික හරියට පෙන්වන්න ඕන කරන ඩෑෂ්බෝඩ් එකේ ෆ්‍රන්ට් එන්ඩ් එක හදාගන්න. මේකට ඔයගොල්ලෝ කෝඩින් දැනගන්න ඕනේ නෑ. මෙන්න මේ ප්‍රොම්ප්ට් එක පාවිච්චි කරලා අපිට මේ වැඩේ පහසුවෙන් කරගන්න පුළුවන්. මේ කෝඩ් එකේදී ඔයා අවධානය යොමු කරන්න ඕනේ කොටස් කිහිපයක් තියෙනවා. විශේෂයෙන් දැනගන්න ඕනේ කාරණා කිහිපයක් තියෙනවා. ඒක තමයි පළවෙනි එක, මේකෙදි ඔයා අනිවාර්යයෙන්ම කියන්න ඕනේ අපි ඉස්සරහට පාවිච්චි කරන්නේ ප්ලැට්ෆෝම් එක අනුව අපි ඉස්සරහට මේ වෙබ්සයිට් එකේ මේ ඩේටා ටික සර්වර් එකක් හැටියට අප්ලෝඩ් කරන්න හිතන් ඉන්නේ Netlify කියන ප්ලැට්ෆෝම් එකේ. එතකොට ඒකට අදාළව ඒකට සපෝට් කරන විදිහට අපේ ඩේටා ටික අපි හදාගන්න ඕනේ. ඒ වගේම තමයි මේ HTML file එක අපි හදාගන්න ඕනේ. ඒ වගේම තමයි අපිට අපේ ඊළඟ ස්ටෙප් එකට අදාළ කරන පොඩි කෝඩ් එකක් පේස්ට් කරන්න ඕන කරන ප්‍රොම්ප්ට් එක අනිවාර්යයෙන්ම ඒ පාර්ට් එක මේ ප්‍රොම්ප්ට් එකේ තියෙනවද කියන එක පිළිබඳව සැලකිලිමත් වෙන්න ඕන. මේකට අදාළව ඔයාලට පේනවා දැන් HTML file එකක් හැදිලා තියෙනවා. ඊට අමතරව ඔයාලට පේනවා තව එක ෆයිල් එකක්. මෙතන ෆයිල් දෙකක් ඇත්තටම හැදෙන්න ඕනේ මේ ප්‍රොම්ප්ට් එක අවසන් වුණාට පස්සේ. එකක් තමයි HTML file එක. මේකේ නම index.html. ඊට පස්සේ robot.txt කියලා ෆයිල් එකකුත් හැදෙන්න ඕන. හරිද? එතකොට මේකෙදි මේ විදිහට Excel sheet එකෙන් එයාට ඕන කරන ඩේටා ටික අරගෙන ඩෑෂ්බෝඩ් එක හදාගන්නවට අමතරව ඔයාට හිතන්න ඔයාට මොකක් හරි රෙෆරන්ස් ඩෑෂ්බෝඩ් එකක පින්තූරයක් තියෙනවා. නැත්තම් අදහසක් තියෙනවා. අන්න ඒ වෙලාවේදී ඔයා කරන්න ඕනේ ඒ පින්තූරය ෆොටෝ එකක් අරගෙන මේ ප්‍රොම්ප්ට් එකට දාන්න පුළුවන්. එහෙම නැත්තම් ඉන්ටර්නෙට් එකේ තියෙනවා නම් ඒක ඩවුන්ලෝඩ් කරලා මෙතනට දාන්න පුළුවන්. එහෙම නැත්තම් ඔයාගේ හිතේ තියෙන අදහසක් නම් ඒක පටුවට ඇඳලා ඒකේ ෆොටෝ එකක් අරගෙන මෙතනට දාන්න පුළුවන්. දැන් අපි බලමු එහෙම කරන්නේ කොහොමද කියලා. එතකොට මම මේ කලින් ඩවුන්ලෝඩ් කරගත්ත එකක් තියෙනවා. මේ අපි ඉන්ටර්නෙට් එකකින්ම බලමු. එතකොට මේකේ ඉමේජස් වලට ගිහිල්ලා අපි බලමු අපිට ගැලපෙන මොකක් හරි ඩෑෂ්බෝඩ් එකක පින්තූරයක් විස්තරයක් තියෙනවද කියලා. මට හිතෙනවා මෙන්න මේ වගේ පින්තූරයක් තිබ්බනම් හොඳයි කියලා. එතකොට මම කරන්නේ මේක කොපි කරගෙන අර ප්‍රොම්ප්ට් එක දුන්න තැනටම ගිහිල්ලා මෙතනට මේක දෙනවා. ඊට පස්සේ ඔයාට පුළුවන් අර අපි කලින් කොපි කරගත්ත ප්‍රොම්ප්ට් එකම නැවත කොපි කරලා එතන පේස්ට් කරන්න. වඩාත් හොඳට ඔයාගේ Excel sheet එකත් මේකට ලින්ක් කරගන්න ඕනේ නම් කලින් ඒක chat එකේ තියෙනවා තමයි. ඒකට අදාළව ඔයා ඒක ඉන්ක්ලූඩ් කරන එක අනිවාර්ය නැහැ. අර අපි කලින් ඩවුන්ලෝඩ් කරගත්ත Excel sheet එක මේකෙම හදාගත්ත Excel sheet එක ඒකත් ඔයාට කැමති නම් මෙතනට දාගන්න පුළුවන්. දාගෙන ඉවර වුණාට පස්සේ ඔයාට හොඳ කෝඩ් එකක් කලින් හමු වුණාට වඩා ගොඩක් හොඳ ඔයාටම අවශ්‍ය කරන කෝඩ් එකක්, විදිහේ කෝඩ් එකක් මේකෙන් අපිට ජෙනරේට් කරගන්න පුළුවන්. අර කියපු ෆයිල් ඉන්ටර්ෆේස් එකේ ෆ්‍රන්ට් එන්ඩ් එක හැටියට. එතකොට මේකේ අනිවාර්යයෙන්ම මතක තියාගන්න ඕන ඔයගොල්ලන්ට ෆයිල් දෙකක් හම්බ වෙන්න ඕන. එකක් තමයි index.html file එක, අනිත් එක robot.txt file එක. හැදෙන්න පොඩි වෙලාවක් යයි. ඔයගොල්ලන්ට පේනවා දැන් මේ විදිහට ඒ කෝඩ් එක ඒගොල්ලෝ ඉවර කරනවා AI එකකින්. මේ විදිහට දැන් HTML file එකයි robot.txt කියන ෆයිල් එකයි හැදිලා ඉවරයි. එතකොට අපි ඊළඟට කරන්නේ මේ ෆයිල් දෙකම ඩවුන්ලෝඩ් කරගන්න එක. අර Excel sheet එක ඩවුන්ලෝඩ් කරගත්තා වගේම. මේක ඩවුන්ලෝඩ් කරලා ඉවර වුණාට පස්සේ අපිට ක්ලියර් මේ ෆයිල් ටික සෙපරේට් කරලා තියාගන්න ඕන හින්දා අපි ගිහිල්ලා අපේ ෆයිල් එක ඩවුන්ලෝඩ් වෙච්ච තැනට ෆෝල්ඩර් එකක් හදමු. මේ ෆෝල්ඩර් එක හදලා මේකේ ඩෑෂ් මේ කියලා ෆෝල්ඩර් එකක් හදලා මේකට අපි අර හදාගත්ත ෆයිල් ටික ඔක්කොම මූව් කරගමු. ඒකෝ අපි ඉස්සරහදී මේ ෆයිල් ටික එක්ක වැඩ කරන්න ලේසි. හරි. ඊට පස්සේ මෙතනදී කරන්න ඕන තව වැඩක් තියෙනවා. මේ අපි ඩවුන්ලෝඩ් කරගත්ත ෆයිල් ටික රීනේම් කරගන්න. මේක රීනේම් කරගන්න ඕනේ අර අපි කලින් මෙන්න මෙතන ඇවිල්ලා තියෙන නම් වලට අදාළව index.html එක සහ HTML file එක index.html හැටියට txt File එක robot txt හැටියටත් නම් කරගන්න. එතකොට මේකේ ඔයාට ෆෝමැට් මේ ඇවිල්ලා ඔයාලට පේනවා HTML file එක. මේක txt file එක. මේකේ ඔයාට ප්‍රොපර්ටිස් වලට ගිහිල්ලා මේක තහවුරු කරගන්න පුළුවන් ඔයාලට අයිඩියා එකක් නැත්නම් මොකද්ද ෆයිල් ෆෝමැට් එක කියලා. ප්‍රොපර්ටිස් ඔයාලට බලන්න පුළුවන් මෙතන ෆයිල් ටයිප් එක HTML කියලා පෙන්නලා තියෙනවා. එතකොට ඒක තමයි අපි index HTML කියලා සේව් රීනේම් කරගන්න ඕනේ. HTML කියලා රීනේම් කරගන්න ඕනේ. ඊළඟ එක මේ txt file එක. ඒක ගොඩක් වෙලාවට ෆයිල් ටයිප් එක ටෙක්ස්ට් ඩොකියුමන්ට් හැටියට තමයි පෙන්නන්නේ. මේක අපිට txt කියලා සේව් කරගන්න. මේක robot txt කියලා සේව් කරගන්න, රීනේම් කරගන්න පුළුවන්. ඒ ටික ඉවර වුණාට පස්සේ ඊළඟ පියවර මොකක්ද කියලා අපි බලමු. ඊළඟ පියවර වෙන්නේ මේ හදාගත්ත ෆයිල් ටිකෙන් Excel file එක අපිට Google Drive එකට අප්ලෝඩ් කරන්න ඕන වෙනවා. මේ Google Drive එකට අප්ලෝඩ් කරන ෆයිල් එකේ තමයි අපි ඩෑෂ්බෝඩ් එකෙන් අප්ලෝඩ් කරන ඩෑෂ්බෝඩ් එකේ පෙනෙන විස්තර ඔක්කොම රෙකෝඩ් වෙන්නේ සහ ඒක රෙකෝඩ් වෙන විස්තර ඩෑෂ්බෝඩ් එකට ගන්න. එතකොට මේකදී ඔයගොල්ලන්ට ඔයගොල්ලන්ගේ Google Drive එකට ලොග් වෙන්න වෙනවා. එකපාරට google.com එකට ගිහිල්ලා මෙතනින් ඔයාට Google Drive එක තෝරන්න පුළුවන්. තේරුවට පස්සේ ඔයාට Google Drive එකට ලොග් වෙන්න පුළුවන්. ලොග් වෙලා ඒකෙත් අපි කලින් හදාගත්තා වගේ ෆෝල්ඩර් එකක් හදාගමු. මම මේකට dashboard data කියලා දානවා. දාලා මේ ෆයිල් එක ක්‍රියේට් කරගන්නවා. මේක ක්‍රියේට් කරගත්තට පස්සේ ඒක ඇතුළට අර අපි කලින් හදාගත්ත Excel sheet එක මූව් කරගන්න. හරි. දැන් මේ Excel sheet එක අප්ලෝඩ් වෙලා තියෙනවා. අපි දැන් මේක ඇතුළට ගිහිල්ලා කරන්න ඕන විශේෂ වැඩක් තියෙනවා. දැන් මේ අප්ලෝඩ් කරගත්ත Excel sheet එක ඇවිල්ලා Microsoft Office වලින් ඕපන් කරන්න පුළුවන් XLSX කියන ෆෝමැට් එකේ තියෙන ෆයිල් එක. මේක අපේ වැඩේට හරියන්නේ නෑ. අපි මේක Google Sheet එකක් හැටියට කන්වර්ට් කරගන්න ඕන. ඒක කරන්නේ අපි ෆයිල් ගිහිල්ලා මේ Save as Google Sheet කියන ඔප්ෂන් එකට යනවා. ඒක ක්ලික් කරාම පොඩි වෙලාවකින් අපේ මේ Excel file එක Google Sheet එකක් හැටියට Drive එකේ සේව් වෙනවා. හරි. දැන් ඒක සේව් වෙලා ඉවරයි. ඊට පස්සේ අපි මේ දෙකම ක්ලෝස් කරලා අපි යනවා අපේ අර කලින් හදාගත්ත ෆෝල්ඩර් එකට Google Drive එකේ. ඒකට ගිහිල්ලා මේ XLSX කියන ෆෝමැට් එකේ තියෙන ෆයිල් එක අපි ඩිලීට් කරලා දානවා. ඔයාලට හොයාගන්න පුළුවන් මේ ලෝගෝ දෙකේ වෙනස්කම. මේ තියෙන ඉමේජ් වල ලෝගෝ දෙකේ වෙනස්කම මොකද්ද? Google Sheet එක මොකද්ද? Excel sheet එක කියලා හොයාගන්න පුළුවන්. හරිද? එතකොට මේ හම්බෙච්ච මෙන්න මේ ෆෝමැට් එකෙන් තියෙන ෆයිල් එක ඒක අපිට අවශ්‍ය නෑ ඉස්සරහ වැඩවලට. මේ පැටලෙන හින්දා තමයි වැඩිපුරම අපි මේක අයින් කරගන්නේ. දැන් අපිට තියෙන්නේ Google Sheet එක විතරයි. එතකොට අපි මේ Google Sheet එකට එන්ටර් වෙලා ඉස්සරහ වැඩ ටික කරගෙන යන්න ඕන. මේකේ ඉස්සරහට කන්ටිනියු කරන්න නම් අපිට තව පොඩි වැඩක් Gemini එකට කියලා කරගන්න ඕන. ඒක තමයි අපි දැන් කරන්න යන්නේ. ඒකෙදි කරන්න ඕනේ, මේ ලින්ක් මේ අපි අර කලින් හදාගත්ත HTML file එකයි මේ Google Sheet එකයි ලින්ක් කරන්න ඕන කෝඩ් එකක් අපි Gemini එකට කියලා හදාගන්න ඕන. මේකට අපි කියනවා ඇප් ස්ක්‍රිප්ට් එකක් කියලා. හරිද? එතකොට මේ කමාන්ඩ් මේ ප්‍රොම්ප්ට් එක පාවිච්චි කරලා අපි අර අපේ හදන්න හිතන් ඉන්න සිස්ටම් එකට අදාළව ඇප් ස්ක්‍රිප්ට් එකක් අපිට හදාගන්න පුළුවන්. ඇප් ස්ක්‍රිප්ට් එකට අදාළ කෝඩ් එක, JavaScript code එක අපිට හදාගන්න පුළුවන්.. එතකොට මේ විදිහට Gemini එක අපිට ඒ කෝඩ් එක දෙනවා. සහ ඒ කෝඩ් එක කොයි විදිහටද අපි ප්ලැට්ෆෝම් එකට Google එකේ ෂීට් එක පාවිච්චි Google Sheet එක හරහා Apps Script කියන Google එකේ තියෙන දීලා තියෙන ඔප්ෂන් එකට ලින්ක් කරගන්නේ කොහොමද කියන එක මෙතන පැහැදිලි කරලා තියෙනවා. අපි දැන් දැනට ඕන කරන්නේ මේ ආපු කෝඩ් එක කොපි කරගන්න එක. මේ කොපි කරගෙන අපි යනවා අපි අර Google Sheet එකට. මේකේ තියෙනවා එක්ස්ටෙන්ෂන් කියලා ටැබ් එකක් Google Sheet. ඒක ක්ලික් කරලා ඔයාලට දකින්න පුළුවන් මෙතන Apps Script කියලා ඔප්ෂන් එකක් තියෙනවා. ඒ ඔප්ෂන් එක ක්ලික් කරන්න. ඒ ඔප්ෂන් එක ක්ලික් කරලා ඉවර වුණාට පස්සේ ඔයගොල්ලන්ට එනවා මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක්. මේ ඉන්ටර්ෆේස් එකේ මෙන්න මෙතන codes GS කියන එක ක්ලික් කරන්න. ඊට පස්සේ මෙන්න මෙතන තියෙනවා පරණ ෆයිල් වගේ. පරණ කෝඩ් වගේ. මේ කෝඩ් ඔක්කොම ඩිලීට් කරලා දාන්න. ඩිලීට් කරලා අපි අර කොපි කරගත්ත කෝඩ් එක තියෙනවනේ. එන්න ඒ කෝඩ් එක මෙතන පේස්ට් කරන්න. මේ විදිහට අපේ ඩිප්ලොයිමන්ට් ගිහිල්ලා new deployment ඊට පස්සේ මෙතන එනවා web app කියන ඔප්ෂන් එක. මෙතන මේ select type කියන එකට ඉස්සරහා තියෙන G icon එක සිලෙක්ට් කරාම ඒකෙන් ගිහිල්ලා අපි web app කියන ඔප්ෂන් එක තමයි තෝරන්නේ. මේ web app option එක තේරුවට පස්සේ මෙතන අපි විස්තර වගයක් ෆිල් කරන්න එනවා. ඒකෙදි අපි new description කියන එකට dashboard කියලා තැනට දෙමු. ඒකට ඔයාට කැමති නමක් පස්සේ පාවිච්චි කරන්න පුළුවන්. ඊට පස්සේ who has මේ ඊළඟට තියෙන web app execute as කියන එක අපි මුකුත් වෙනසක් කරන්නේ නෑ. ඒක ඔයාගේ email එක ඒ විදිහටම අපි එතන තියෙනවා. ඊට පස්සේ මෙතන who has access කියන එකට anyone කියන ඔප්ෂන් එක සිලෙක්ට් කරනවා. සිලෙක්ට් කරලා ඉවර වෙලා ඩිප්ලොයි කරනවා. මේ ඩිප්ලොයි කරාම ඔයාට මෙතන ඔයාගේ Google එකෙන්ම ඔයාගේ මේ ඇප් ස්ක්‍රිප්ට් එකට ඇක්සස් ඉල්ලනවා. එතකොට මේක කිසිම බය වෙන්න දෙයක් නැහැ. මේක ඔයගොල්ලන්ගේ Google account එකෙන් ඔයා විසින්ම කරන දෙයක්. ඒක හින්දා මේකේ කිසිම බය වෙන්න, ඇත්තටම බය වෙන්න කිසිම දෙයක් නෑ. ඊට පස්සේ go to advanced option ගිහිල්ලා මෙන්න මෙතන go to untitled project කියන එක ක්ලික් කරන්න. ඒ ක්ලික් කරලා ඉවර වුණාම මේකට access පාට Google එකෙන් දෙන්න පුළුවන් continue කියන බටන් එක උඩ ක්ලික් කරාට පස්සේ මේක අවසන් වුණා, හරියට ඉවර වුණාට පස්සේ ඔයගොල්ලන්ට ලින්ක් එකක් මේ විදිහට ඩිස්ප්ලේ වෙයි. මේකේ web app URL කියන එක අපි කොපි කරගන්න ඕන. මේ web app URL කියන එක කොපි කරගත්තට පස්සේ අපි බලමු අපේ PDF එකට අනුව ඊළඟට මොකද්ද කරන්න ඕන ස්ටෙප් එක කියලා. හරි. මේ ටික අපි දැන් ඉවර කරලා තියෙන්නේ කරලා ඊළඟට අපිට කරන්න ඕනේ දැන් අර මේකේ තියෙන විදිහට ඊළඟ පියවර වෙන්නේ අපි දැන් අර කොපි කරගත්ත URL එක අපි හදාගත්ත index HTML එකට කොපි කරගන්න ඕනේ. ඒක හරහා තමයි අපි Excel file එකයි අපි හදන්න යන ඉන්ටර්ෆේස් එකයි දෙක එකට ලින්ක් වෙන්නේ. එහෙනම් අපි අර මේ කලින් හදාගත්ත ෆෝල්ඩර්ස් ටික මූව් කරලා හදාගත්ත Excel sheet එක තියෙන ෆෝල්ඩර් එකට යන්. මේකේ මෙන්න මේ index HTML කියන ෆයිල් එක සිලෙක්ට් කරලා ඒක අපිට නෝට්පෑඩ් එකකින් ඕපන් කරගන්න පුළුවන්. මේ ඕපන් කරලා ගියාට පස්සේ ඔයගොල්ලන්ට තියෙනවා තැනක් ඔයා අර කොපි කරගත්ත URL එක පේස්ට් කරන්න. මේක පේස්ට් කියන වචනේ ටයිප් කරමු. එතකොට මේ තියෙන්නේ මෙන්න මෙතන තමයි ඔයාට ඔයාගේ කෝඩ් එක හදාගත්ත කෝඩ් එක මෙන්න මේ ඒරියා එක ඇතුලේ තමයි පේස්ට් කරගන්න ඕන. අපි ඔය විදිහට පේස්ට් කරගන්න. ඊට පස්සේ අනිවාර්යයෙන්ම මතක ඇතුව මේක සේව් කරන්න.. ඒ පියවරත් අපි සාර්ථකව ඉවර කරගත්තා. දැන් මේ වෙනකන් මං හිතනවා මේ කතා කරපුවා පැහැදිලි ඇති කියලා. ඊළඟට අපි කරන්න යන්නේ අලුත් ප්ලැට්ෆෝම් එකකට. දැන් මේක ඔයගොල්ලන්ට මේ වෙනකන් අපි කරපු දේවල් ටික අපි පාවිච්චි කරේ මොනවද? Gemini එක, Excel එක, Google Drive එක සහ Google එකේ තියෙන Apps Script කියන පොඩි අමතර පහසුකම්. එතන මේ ටික ගොඩක් දුරට ඔයගොල්ලෝ මොනම යම් විදියක හරි අතපත ගාලා පොඩි අයිඩියා එකක් තියෙනවා. ඊළඟට අපි කතා කරන්න යන්නේ Netify කියලා අලුත් ප්ලැට්ෆෝම් එකක්. මේක ගොඩක් දුරට ඔයගොල්ලන්ට අලුත් වෙන්න ඇති. මේකෙදි අපි කරන්න යන්නේ මේ හදාගත්ත ප්ලැට්ෆෝම් එක, හදාගත්ත HTML file එක නොමිලේ හොස්ට් කරගන්න යන්නේ. සල්ලි ගෙවන්නේ නැතුව. ඒක තමයි අපේ ඊළඟ පියවර. ඒකෙදි ඔයගොල්ලන්ට මේ Netify කියන ප්ලැට්ෆෝම් එකේ මේ කියලා තියෙන විදිහට ඇකවුන්ට් එකක් හදාගන්න ඕන. මේක ඉතාමත් සරලව Google එකේ ඔයගොල්ලෝ නිකන් Facebook account එකක් හදනවා වගේ Google එකෙන් පහසුවෙන් මේ ප්ලැට්ෆෝම් එකේ sign up වෙන්න පුළුවන්. හරිද? මං Netify. හරි. මෙන්න මේ ඔයගොල්ලන්ට පේන්නේ මෙන්න මේ ප්ලැට්ෆෝම් එක තමයි අපි දැන් ඊළඟට පාවිච්චි කරන්න යන්නේ. මතක ඇතුව මේ ලෝගෝ එක මේ ටික චෙක් කරලා මේ netify.com කියන වෙබ්සයිට් එකට පිවිසෙන්න. එතකොට මේකේ ඔයගොල්ලන්ට sign up වෙන්න පුළුවන්. ඔයගොල්ලන්ට ගොඩක් වෙලාවට ඔයගොල්ලෝ ඇකවුන්ට් එකක් නැති හින්දා මේකේ sign up කියන ඔප්ෂන් එක තමයි පාවිච්චි කරන්න වෙන්නේ. ඔයගොල්ලන්ට sign up වෙන්න පුළුවන්. මම දැනට ඇකවුන්ට් එකක් හදලා තියෙන හින්දා login කියන ඔප්ෂන් එක පාවිච්චි කරනවා. ඊළඟට මේකෙදි ඔයගොල්ලෝ ඊළඟට කරන්න ඕනේ මේක ඇතුලේ තියෙනවා project කියලා ඔප්ෂන් එකක්. මේ project කියන ඔප්ෂන් එක ටැබ් එක උඩ ක්ලික් කරන්න. ක්ලික් කරාට පස්සේ දකුණු අත පැත්තේ ඔයගොල්ලන්ට මේ වගේ new project කියලා ටැබ් එකක් බටන් එකක් ඩිස්ප්ලේ වෙනවා. මේකේ ඔයගොල්ලෝ යටටම යන්න. මෙන්න මේ යටටම ගියාම මෙතන upload your files කියලා ඒරියා එකක් තියෙනවා. මෙන්න මෙතනට තමයි අපි අර කලින් හදාගත්ත index HTML එකයි ඊට පස්සේ robot txt කියන ෆයිල් එකයි ෆෝල්ඩර් එකක් හැටියට මෙතනට අප්ලෝඩ් කරගන්න ඕන. අපි බලමු දැන් ඒක කොහොමද කරන්නේ. මේකෙදි දැනට අපි මේ Excel sheet එක ඔල්රෙඩි අපේ Google Drive එකට අප්ලෝඩ් කරගත්ත හින්දා මින් ඉස්සරහට මේ Excel sheet එකෙන් අපිට වැඩක් වෙන්නේ නෑ. ඒක හින්දා මං ඒක ඩිලීට් කරලා දානවා. ඒක අනිවාර්යෙන් ඩිලීට් කරලා දාන්න. ඔයා මේ Netify platform එකට මේ හදාගත්ත ෆෝල්ඩර් එක අප්ලෝඩ් කරන්න කලින්. ඊට පස්සේ මං දැන් හදාගත්තේ dashboard data කියන ෆෝල්ඩර් එක. ඒක තමයි අර මං හදාගත්ත HTML file එක, Excel file එක, ඊට පස්සේ robot.txt කියන ෆයිල් එක ඔක්කොම මම මූව් කරලා ඕගනයිස් කරගත්ත මගේ ෆයිල් ටික. ඒකෙන් මම දැන් Excel file එක අයින් කරලා දාලා මෙන්න මේ ඉතුරු ෆයිල් දෙක ෆෝල්ඩර් එක පිටින් මෙතනට ඩ්‍රොප් කරනවා. ඩ්‍රැග් කරලා ඩ්‍රොප් කරනවා. ඒ කරලා ඉවර වෙලා මේක අප්ලෝඩ් එක ෆිනිෂ් වුණාම ඔයගොල්ලන්ට මෙන්න මේ වගේ ප්‍රොඩක්ෂන් පබ්ලිෂ්ඩ් කියලා වෙලාවත් දැන් වෙලාවත් එක්ක මෙතන පෙන්නනවා. ඊළඟට ඔයා කරන්න ඕන දේ තමයි, හරිද, මේ ප්‍රොජෙක්ට් එකේ වැදගත්ම තව එක ස්ටෙප් එකක්. අපි බලමු PDF එකට ගිහිල්ලා කොහොමද ඒක පෙන්නලා තියෙන්නේ කියලා. මේකෙදි ඉතාම අත්‍යවශ්‍ය පියවරක් තමයි ඔයා මේ හදාගත්ත ඩෑෂ්බෝඩ් එකට පාස්වර්ඩ් එකක් දෙන්නේ. ඒකට හේතුව තමයි මේක දැන් අපි ඉන්ටර්නෙට් එකට දාන්න යන්නේ. ඉන්ටර්නෙට් එකට දැම්මට පස්සේ ඔයාගේ බිස්නස් එකේ තොරතුරු පාස්වර්ඩ් එකක් ඔයා දැම්මේ නැත්නම් ඕන කෙනෙක්ට ඇවිල්ලා ලින්ක් එක තියෙනවා නම් බලන්න පුළුවන්. ඒක නවත්තන්න තමයි අපි පාස්වර්ඩ් එකක් දාගන්නේ. එතකොට ඒක කරන්නේ ඔයා අපි අර Netify platform එකේ ඔයා තෝරගත්ත ප්‍රොජෙක්ට් එක තියෙනවනේ, ඔයා හදපු ප්‍රොජෙක්ට් එක, ඒකේ යටතේ මෙන්න මෙතන තියෙනවා ප්‍රොජෙක්ට් කන්ෆිගරේෂන් කියලා ඔප්ෂන්. මේ ප්‍රොජෙක්ට් කන්ෆිගරේෂන් ඔප්ෂන් එක යටතේ මෙන්න මෙතන තියෙනවා අයිඩෙන්ටිටි කියලා තව බටන් එකක්. මෙන්න මේක ක්ලික් කරන්න. මේක ක්ලික් කරලා මේ ප්‍රොජෙක්ට් එකට මේ අයිඩෙන්ටිටි එක එනේබල් කරන්න. ඒක ක්ලික් කරන්න. ඒක ක්ලික් කරලා ඉවර වුණාට පස්සේ මෙන්න මෙතන යට මෙතන තියෙනවා රෙජිස්ට්‍රේෂන් ප්‍රෙෆරන්ස් කියලා. මෙන්න මේක අපි වෙනස් කරන්න. මේක කන්ෆිගර් කරනවා ඉන්වයිටඩ් ඔන්ලි කියන ඔප්ෂන් එකට. කරලා මේක සේව් කරගන්න. ඊට පස්සේ ඔයා කරන්න ඕනේ ඔයාට මේ ඩෑෂ්බෝඩ් එකට ඇක්සස් දෙන්න ඕනේ. එක්කෝ ඔයාට වෙන්න පුළුවන්, ඔයාගේ බිස්නස් එකේ තව කවුරු හරි වැඩ කරන පාර්ට්නර්ට වෙන්න පුළුවන්. ඒගොල්ලන්ගේ ඊමේල් ඇඩ්‍රස් මෙතන එන්ටර් කරන්න පුළුවන්. ඒකෙදි අපි invite users ගිහිල්ලා මෙන්න මෙතන invite කරන්න ඕනේ email address එක ටයිප් කරගන්න. මේකේ දැනට මගේ email address එක මම ටයිප් කරගන්නවා. ටයිප් කරලා send කියන බටන් එක ක්ලික් කරනවා. එතකොට මේ ප්‍රොජෙක්ට් එකට අදාළ ඉන්විටේෂන් එක මගේ email එකට යනවා. දැන් මම මගේ email එකට ගිහිල්ලා බැලුවොත් මේකට අදාළ email එක එකට ඇවිල්ලා තියෙනවා. මේ බලන්න මෙතන ඇවිල්ලා තියෙනවා. ඊට පස්සේ මේක මම මෙන්න මෙතන accept invitation කියලා ඒ email එක ඇතුළට ගිහිල්ලා මෙන්න මෙතන ක්ලික් කරනවා. ඒක ක්ලික් කරාට පස්සේ ඔයාට පුළුවන් කෙලින්ම ඔයා හදාගත්ත ඔයාගේ ඩෑෂ්බෝඩ් එකට ඇක්සස් කරන්න. මෙතනදී ඔයාට පළවෙනියෙන්ම ඔයාගේ ඇකවුන්ට් එකට ඔයා හදාගත්ත ඩෑෂ්බෝඩ් එකට පාස්වර්ඩ් එකක් දෙන්න පුළුවන් වෙනවා මතක ඇතුව ඒ පාස්වර්ඩ් එක සේව් කරගන්න. හරිද? එතකොට මෙතන දැන් මම පාස්වර්ඩ් එක හැටියට දාන්නේ 1 2 3 4 කියලා. බලන්න පේනවා 1 2 3 4. මේ පාස්වර්ඩ් එක අනිවාර්යයෙන් මතක තියාගන්න. ඊට පස්සේ sign up කියන ඔප්ෂන් එක බටන් එක ක්ලික් කරන්න. හරි. මේ තමයි ඔයගොල්ලන්ට පේනවා ඇති දැන් අපි හදාගත්ත ඩෑෂ්බෝඩ් එක අපේ Excel sheet එක. එතකොට මේකෙදි ඩෑෂ්බෝඩ් ඕවර්විව් එක මෙහෙම පේනවා. ඉන්වෙන්ටරි වලට අදාළව ඩේටා එන්ටර් කරන්න ඕන නම් ඔයාට මේ පැත්තේ ඉන්වෙන්ටරි වලට අදාළ ඩේටා සහ ඕඩර්ස් වලට අදාළ ඩේටා එන්ටර් කරන්න ඕන නම් මේ පැත්තේ ඔයාට මේ විදිහට පැති දෙක වෙන වෙනම තියෙනවා. එතකොට කලින් ඔයගොල්ලන්ට Excel sheet එක ඇතුලේ බොහොම අපහසුව ඩේටා එන්ටර් කරන්න තිබ්බ දේ ඉතා පහසුවෙන් ඉතා ලේසියෙන් දැන් මෙන්න මේ කොලම්ස් පාවිච්චි කරලා උදාහරණයක් විදිහට මේ දේවල් පාවිච්චි කරලා ඉතා පහසුවෙන් ඔයාට එන්ටර් කරගන්න පුළුවන්කම හම්බ වෙනවා. Submit order. Okay. හරිද? මේ විදිහට ඔයගොල්ලන්ට ඉතාමත් පහසුවෙන් දැන් ඔයගොල්ලන්ට පෙන්නපු විදිහට ඔයගොල්ලෝ දැක්ක විදිහට අපි ඩෑෂ්බෝඩ් එක හදාගෙන ඉවරයි. එතකොට මේක තමයි ඔයගොල්ලෝ ඉස්සරහට ඔයගොල්ලන්ගේ ඕඩර් වලට, ඉන්වෙන්ටරි වලට ඉතාමත් ලේසියෙන් ග්‍රාෆ්ස් චාට්ස් පාවිච්චි කරලා ඔයගොල්ලන්ගේ කරන්ට් සිටුේෂන් එක ගැන අයිඩියා එකක් ගන්න පාවිච්චි කරන්න පුළුවන් ඩෑෂ්බෝඩ් එක වෙන්නේ. ඒ වගේම තමයි Excel sheet එකක data enter කරනවට වඩා ලේසියෙන් ඉක්මනින් මේකේ තියෙන ඉන්ටර්ෆේස් එක හරහා මේ වගේ ඩෑෂ්බෝඩ් එකක තියෙන ඉන්ටර්ෆේස් එක හරහා ඔයාට data enter කරගන්න පහසුකම හම්බ වෙනවා. මේකෙදි මට කියන්න ඕනේ ඉතාමත් වැදගත් දේ තමයි මෙන්න මේ ලින්ක් එක. මේ ලින්ක් එක තමයි ඔයාලට පේනවා ඇති මෙන්න මෙතන තියෙන මෙන්න මේ කොළ පාට ලින්ක් එක. මේ ලින්ක් එක තමයි ඔයා සේව් කරගන්නේ. මේ ලින්ක් එක තමයි ඔයාගේ ඩෑෂ්බෝඩ් එකට ඔයාට ඇක්සස් කරන්න ඔයා ඔන්ලයින් ඇක්සස් කරන්න පුළුවන් ලින්ක් එක වෙන්නේ. මේක මේ විදිහට සේව් කරගත් පේස්ට් කරගත්තාම ඔයාට පේනවා ඔයාට ඔයාගේ ඇප් එකට ඔයා හදාගත්ත ඩෑෂ්බෝඩ් එකට ලේසියෙන් එන්ටර් වෙන්න පුළුවන්. එහෙනම් මේ ටික තමයි මූලික වශයෙන්ම මේ ඩෑෂ්බෝඩ් එකක් හදලා ඒක ඔන්ලයින් අප්ලෝඩ් කරලා ඒක ඔන්ලයින් ඇක්සස් කරන්න පුළුවන් විදිහට හදාගන්න ඔයා අනුගමනය කරන්න ඕනේ පියවරවල් ටික. මේකෙදි ඇත්තටම ඔයාට කිසිම වියදමකින් තොරව ඉතාමත් පහසුවෙන් විනාඩි 20ක 30ක කාලයක් ඇතුළත ඔයාගේම ව්‍යාපාරයට අයිති දේවල් හරියටම ගැලපෙන විදිහට ඒකේ තොරතුරු ඇතුළත් කරලා යාවත්කාලීන කරන අප්ඩේට් කරන්න පුළුවන් විදිහේ ඩෑෂ්බෝඩ් එකක් හදාගන්න පුළුවන්කම හම්බ වෙනවා. එහෙනම් මේක ඔයගොල්ලෝ ඔක්කොටම ටෙස්ට් කරලා බලන්න කියලා ආරාධනා කරනවා. මේක කරන අතරතුර මොකක්ම හරි ගැටලුවක් ආවොත් ඔයගොල්ලන්ට අපි පල්ලෙහා අපේ කමියුනිටි ලින්ක් එක දාලා තියෙනවා මේ වීඩියෝ එකේ අන්තිමට.. ඒක හරහා අපිත් එක්ක සම්බන්ධ වෙලා ඕගොල්ලන්ගේ ගැටලු අපිට එක්ක කතා කරන්න. එතකොට අපිට පුළුවන් ඕගොල්ලන්ට මේ වගේ එකක් හදාගන්න උදව් කරන්න..